सब्सक्राइब कर देना वीडियो का बालम। कोटिपतियों को वीम टा होदम क्रम आटा सरल पियावर की ही पे आप मगिन सिंहलु वेनस काम कल है कि ओबटा कोटिपतियों को विया नहीं किया योबस सीतनो आद ओबटे यही या है कि विविध कम गए ना ओब पुदुमिया डे पात्विया है कि එහෙත් ඔබ ඕනෑවට වඩා කලබල වීමට පෙර කෝටිපතියෙකු වීම යනු විසිතුරු කාර් අලංකාර නිවසක් සහ ඉහළ ජීවන රටාවක් යයි ඔබ සිතන්නේ නම් නැවත ඒ ගැන සිතන්න. ඔබට මිලියනයක් ඇති අතර එය ඒ ආකාරයෙන්ම වියදම් කර ඇතනම් ඔබට එය ඉතා ඉක්මනින් නැති වෙනු ඇත. විස්රාම ගැනීමේදී ඔබ ලබා ගන්නා විස්රාම වැටුප प्रवेश में आयोजन कलह डॉलर मिलियन कबड वसरकट डॉलर पणस्ताहक आदाय लबादीन यथ उभय शीतनाट वडा लंगाकरगत है कि कोटिपतियक वीमट क्रम अटक मेन्न उभय वृत्तिय सह विशेष भाव वर्तने करन्न बहु कोटिपतियन कोटिपतियन वन्ने ओन विशेष महंसि वी वेड कर विशाल मुदला उपयाग नियम मार्ग स्वयागत बेविन ओन के धनु वेडिकर गणीम संधा ओन उपाधि वृत्तीय तनतुर सह साहतिक लबागत ततर ओन बहोविट अडुअटुप सहित सीमावासिक पूर्ण आधुनिकत्व पूर्णवीं सदा कालेगत क्रीम कमति ओन विशेषज्ञ बड़ पत्म ओन वेडि आदाय उपयाग नियम पटंगत् देवनी करुण කඩිසරව ඉතිරි කර වර්ධනය සඳහා ආයෝජනය කරන්න. ඔබ උපයන මුදලට වඩා අඩුවෙන් වියදම් කිරීමෙන් කඩිසරව ඉතිරි කිරීමෙන් සහ නිසි ලෙස ආයෝජනය කිරීමෙන් ඔබට ධනවත් විය හැකිය. ඔබට කොපමණ මුදලක් ඉතිරි කරගත යුතුද යන්න රඳා පවතින්නේ ඔබට කොපමණ කාලයක් තිබේද යන්න සහ ඔබ උපයන ප්‍රතිලාභ අනුපාතය මතයි. कोटिपति तत्वेट पत्म वलक्न मिनसुं कर लोकम वेरद तमय ओंगे आदायम इहलयन विट ओंगे जीवन रटाव इहलनवीम ओबे आदायम इहलयन विट ओब वेडिकलयुद फलमुदेनम ओब इतिरिगिरीमट दायकवन मुदलय ओबट इतिरिगिरीमे अवश्यतावयन नुमतिवन परिधि हदिसि अरमुदल लबागन यमनद्दनव ओब सैम वेटुपम कोपमन प्रमाणय इतिरिकर गन्नेद यन्न पिलिबंद अवधाने यमुकल सलास्मत तबागन्न ओब किसी वीटकात स्पर्श नोकरन गिनुमकट एम इतिरिकिरीम तबिय हैकिनां ओबट इहल पोली अनुपातया कैति गिनुमकट दमिय हैकिनां ओबट प्रसाद लगुना हिमी तुंगेनी कारुन तमय बुद्धिमय देपल निर्माणय कर गैनीम बुद्धिमय देपल वल्ट पोत वेलंद लकुनु पेटन बलपत्र गीत स्क्रिप्ट सह चित्रवेणि दे अतुलत्ते समहार महाचार्यवरु पोत्लिवीमट सह ओउन्गे शेष्ट्रे उपदेश लबा गनीमट ओउन्गे विशेषज्ञ धर्म भाविता करति अनेकुत विषय कारणो पिलिबंद विशेषज्ञयिन ओउन्गे पोत् सह वेनत् द्रव्य अलवीकरण सम्मन्त्रण वेडमुलु सह पुहुणु वेडसटहन सलसुम करयि नलु निलियन् सह गायकयिन वेनि कलाकारुवन् मूलिकवम तमन सह ओंगे प्रतिरूपे अलवीकरणे कलहगी आयतने बौड़ पत्करति विदुली कार्मिकेन चलनल कार्मिकेन नीवेडकरन्न मिदरेरुवन सह वेनस्शिल्पी तम कर्मांते भाविता करीमट नव मेवलन निर्माणे कलहगी वेडि दियुनु कल उपकरण सलसुम करन तल्ले वैद्यवरुंट सह दंत वैद्यवरुंटद एसेम वे मृदुकांग संवर्धकयिन ओंगे अदहस सह केतय बुद्धिमय देपल बाट पारिवर्तने कराय ओबट यम अदहसा तिबेनम हो ओब कर्ण दे पिलिबंद प्रवीणत्वयन् लबा गन्नेनम ओबे कर्मांते ओबे स्थावरत्वय पुलुल् किरीम सदा दायकत्वय
බලපත්‍ර හෝ පැන්චයිස් නිර්මාණය කළ හැකි ක්‍රම ගැන සිතන්න. හතරවන කරුණ ව්‍යාපාරයක් ගොඩනගන්න. ඔබ සේවා ව්‍යාපාරයක සිටී නම් අනුපිටපත් කළ හැකි ව්‍යාපාර ආකෘතියක් නිර්මාණය කිරීම අභියෝගාත්මක විය හැකිය. සාමාන්‍යයෙන් ව්‍යාපාරය ඔබේ ප්‍රවීණතා ශ්‍රේෂ්ඨය වන අතර ඔබ ව්‍යාපාරයේ වේ. ඔබ නිෂ්පාදනයක් කරන්නේ නම් තත්ත්වය වෙනස් වේ. එම භාණ්ඩය ලාභදායි ලෙස අලවිකරණය, නිෂ්පාදනය කිරීම සහ බෙදාහැරීම කරන්නේ කෙසේදයි ඔබ සොයාගත යුතුය. පස්වන කරුණ දේපල වෙළඳාම් වල ආයෝජනය කරන්න. දේපල වෙළඳාම් කෝටිපතියන් මුලදී බොහෝ වෙහෙස මහන්සි වී වැඩ කළ නමුත් එය පසු කාලීනව ඉතිරි කුලී ආදායමේ ස්වරූපයෙන් ගෙවනු ලැබේ. කාලයත් සමග ඉහළ යන දේපල වෙළඳාම් වටිනාකම් ගැන සඳහන් නොකෙරේ. දේපල වෙළඳාම් ව්‍යාපෘති සංවර්ධනය කරන අයද සැලකිය යුතු අවධානම් දරයි. සමහරු විශාල වශයෙන් ගෙවන අතර තවත් සමහරු පාඩු ඇති කරති. ඔබේ දේපල වෙළඳාම් සමග උඩි අටිකුරු කිරීමට සූදානම් වන්න. හයවන කරුණ මූල්‍ය උපදේශකයෙකු බඳවා ගන්න. ඔබ සිතන්නේ නිවැරදි පියවරයයි ඔබ සිතන දේ වුවද ඔබ තවමත් වෘත්තිකයෙකුගෙන් උපදෙස් ලබා ගත යුතුය. ඔබගේ ඉතුරු අරමුණු සඳහා මාර්ග සිතියමක් නිර්මාණය කිරීමට ඥානවන්ත ආයෝජනය වෙත ඔබ යොමු කිරීමට සහ වියදම් අඩු කිරීමට හෝ එම ආයෝජන වලින් ඔබ වඩා හොඳ ප්‍රතිලාභ ලබා ගත හැකි ශ්‍රේෂ්ඨ හඳුනා ගැනීමට උපදේශකයන්ට උදව් කළ හැකිය. හත්වන කරුණ ස්මාර්ට්ව ආයෝජනය කරන්න. ස්මාර්ට් ආයෝජකයෙකු වීම සෑම විටම කොටස් වෙළඳපොලේ සෙල්ලම් කිරීම සහ ඊළඟ ඇපල් හෝ ඇමසන් සඳහා බිම් මහලට පිවිසෙනු ඇතැයි අදහස් නොකරේ. ඔබ වෙනුවෙන් වැඩ කරන්නේ කුකුමන ආයෝජනයදැයි සොයා බලන්න. මෙහි අදහස නම් ඔබගේ සියලු ඉතුරු නිෂ්ක්‍රීය ගිණුම්වල තබා ගැනීමෙන් වළකින්න. ඔබේ මුදල් ටිකක් වැඩ කිරීමට ඔබට අවශ්‍යය. ඔබේ ආදායමෙන් අතිරික්තයක් ආයෝජන අරමුණු සඳහා භාවිතා කිරීමට ඔබට අවශ්‍ය නැත. ඔබට පහසු මුදලක් සොයාගෙන එතනින් ආරම්භ කරන්න. අටවන කරුණ මූල්‍ය සැලසුමක් සාදන්න. ඔබ මූල්‍ය උපදේශකයෙකු බඳවා ගත්තත් එය තනියම යාමට තීරණය කළත් ඔබට ක්‍රියාකාරී සැලැස්මක් අවශ්‍ය වේ. ඔබ කොපමණ මුදලක් ඉතිරි කරගන්නේද, ඔබ ආයෝජනය කරන්නේ කොතනද සහ කවදාද, ඔබ ඔබේ රැකියාවෙන් නිවත් වුවහොත් හෝ ඔබට මූල්‍යමය පසුබෑමක් ඇත්නම් කුමක් කළ යුතුද, නරකම අවස්ථාව ඔබට සෑම විටම සිතාගත යුතු නැත. නමුත් ඔබ මගහැරී ගියහොත් ඔබ කරන්නේ කුමක්ද ඔබ දැනගත යුතුය. මම හිතනවා අපේ වීඩියෝ එකේ ඔයගොල්ලෝ ගොඩක් දේවල් අද ඉගෙන ගත්තයි කියලා. ඉතින් මේ ක්‍රම අට භාවිතා කළා ඔබටත් කෝටිපතියෙකු වෙන්නට පුළුවන් වෙන බව මට සහතිකයි. ඉතින් එහෙනම් වීඩියෝ එකේ මොනවා හරි දෙයක් ඔයාලා ඉගෙන ගත්තා නම් අපේ channel එක subscribe කරන්න. ඊට එහා පැත්තේ තියෙන bell icon එක click කරොත් අලුත් වීඩියෝ එකක් දැම්ම ගමන් ඔයා ළඟටම වීඩියෝ එක ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් අපේ වීඩියෝ එක share කරන්න, like කරන්න, comment කරන්න. ඔයගොල්ලන්ට දරුවන් සරණයි.